ඒකයි බය නැතුව මං කාටුනත් නොකිය ඇන්ඩ්‍රොයිඩ් ස්මාර්ට් ෆෝන් එකක්ම රෙකමෙන්ඩ් කරන්නේ. සැමදා අලුත්වන නොකිය. යම් කිසි කෙනෙක් මේ රෝගය වැළඳිලා එම නැත්තම් වැළඳුණු බවට සැක කරලා තමන් ඒ ගැන ප්‍රකාශ කරන්නේ නැතුව ජනතාව අතර ගැවසෙනවා නම්, එම නැත්නම් ඒ රෝගය ව්‍යාප්ත කරන්න උත්සාහ කරනවා නම්, එම නැත්නම් තවත් පුද්ගලයෙක් විසින් ඔහු වසන් කරන්න උත්සාහ කරනවා නම්, ඒක නීතියේ වරදක් හැටියට සලකනවා. විශේෂයෙන්ම දැන් අපි ඒ සම්බන්ධවත් පොලිස් ස්ථානවලට දැනුවත් කරලා තියෙනවා. විශේෂයෙන්ම යම් කිසි කෙනෙක් මේ රෝගය තිබෙන බවට සැක කරන කෙනෙක් නිසි ප්‍රතිකාර ගන්නේ නැතුව වසන් වෙමින් ඉන්නවා නම්, එම නැත්නම් සැඟවෙමින් ඉන්නවා නම්, නැත්නම් තව කෙනෙක් සඟවන්න උත්සාහ කරනවා නම්, එය මේ රෝග නිරෝධායන සහ වැළැක්වීම පිළිබඳ ආඥා පනතේ 4 වෙනි වගන්තිය යටතේ වගේම ඊට අදාළ රෙගුලාසි යටතේ වරදක් සිදු කරන මාස 6ක හිරදඬුවමක් ලබා දීමේ හැකියාවක් තිබෙනවා. ඊට අමතරව විශේෂයෙන්ම අපේ අපරාධ නීතියේ ප්‍රධානතම මූලාශ්‍රය වන දණ්ඩ නීති සංග්‍රහයේ 262, 263 සහ 264 වගන්ති යටතේ වරදක් සිදු කරනවා. විශේෂයෙන්ම මේ වගන්ති යටතේ අවුරුදු 2 දක්වා කාලයක බන්ධනාගාරගත කිරීමකින් දඬුවම් කිරීමේ හැකියාවක් තියෙනවා. යම් කිසි කෙනෙක් නිරෝධායන මධ්‍යස්ථානයකින් පැනලා යනවා නම්, එහෙම නැත්නම් යම් කිසි කෙනෙකුට නිරෝධායන මධ්‍යස්ථානයකට යන්න කියලා සෞඛ්‍ය බලධාරීන් උපදෙස් දීලා තියෙද්දි පැනලා යනවා නම්, එමත් නැත්නම් එවැනි අනකට අකීකරු වෙලා කටයුතු කරනවා නම්, අපි විශේෂයෙන්ම මේ රෝග නිරෝධායන සහ වැළැක්වීමේ ආඥා පනත වගේම දණ්ඩ නීති සංග්‍රහයේ 262, 263 සහ 264 වගන්ති යටතේ ක්‍රියා කරනවා. ඒ වගේම මෙවැනි වරදක් සිදු කරන අය වරෙන්තුවක් නොමැතිව අත්අඩංගුවට ගැනීමට පොලිසියට හැකියාවක් තියෙනවා. අපි ඒ අයට අනුබල දෙන පුද්ගලින් පවා අත්අඩංගුවට ගැනීමට කටයුතු කරනවා. විශේෂයෙන්ම මේ ලෝක ව්‍යසනයක් ඇති වෙලා තියෙන වෙලාවේදී වගකීමෙන් කටයුතු කරන්න ඕනේ, නීතිගරුක වෙන්න ඕනේ. ඒ වගේම මේක වළක්වා ගන්න සෞඛ්‍ය බලධාරීන්ට අනිත් අයට සහාය වෙන්න ඕනේ. ඒ නිසා ශ්‍රී ලංකා පොලිසිය හැටියට එවැනි පුද්ගලයන් සම්බන්ධයෙන් අපි උපරිමාකාරයෙන් කටයුතු කිරීමට බලාපොරොත්තු වෙනවා. මගේ විශ්වාසය ඇක්සිස්